मीरा टिक दवासकट कली मगे यालोक ऑस्ट्रेलियावट गया रैकियावकरण इधिंग एयाट इंग्रीसी गिनगान तिबुने मस एक मारक वितर काल अभी दिन वशन गो दिन हतलिस्पाहक वितर काल इधि ममई एआई एकतुला दिन हतलिस्पाहक होंदट इंग्रीसी कथागराने कोहमद कीनक संबंधी सलसुम कदुआ ए सलसुम दंगया क्रियात्मक इंग्रीसी सामान्य विद्य कथागर इध मन तीरने गल मे सलसुम ओयातक शेयाकर ओयाट मेकिन दया क्लबागण පුළුවන් වෙයි කියලා. ඉතින් වීඩියෝ එකත් එක්ක දිගටම එකතු වෙන්න කොහොමද මේ දවස් 45කින් ඉංග්‍රීසි ඉගෙන ගත්තේ කියලා මම ඔයාට පැහැදිලි කරන්නම්. එයා මුහුණ දුන්නු අභියෝග, ඒ වගේම මෙයා මේ වැඩේදී මොනවද කළේ, මොනවද ඉංග්‍රීසි විදියට ඉගෙන ගත්තේ කියලා මම හැම දෙයක්ම පැහැදිලි කරන්නම් වීඩියෝ එක අවසන් වෙනකන්. මේක නම් අහන්න ඉතාමත් වැදගත් කතාවක් වෙයි හැමෝටම. वीडियो को पटांग मंगवाड पड़ पैदल करना मेया ऐ मे विदेश गुने मुखाग्द रट रटनम कलीन सदाहन कला ऑस्ट्रेलिया मोन रेकिट दिगे रेकिया मोनवाद बाविता वेन्नकेला मन दलोदयाक दिना इक गुडकाट वेदगत्वेला मंग हितन हिंद मेयागी रट ऑस्ट्रेलिया ऑस्ट्रेलिया सीएट सीये कथाकरा इंग्रीजी पोड कथाकर विधि अभी ऐक्सेंट चुटाक विन सामान्य इंग्रीसी तमाइ कथाकरा मेयागे तन तुतमें मेयाट कीपो विधि अट एफ ओएम फ्रंट ऑफिस मैनेजर की तन तुतमें मेयागे एक दिन होटल लेक फ्रंट ऑफिस मैनेजर की विधि कटयुत करानी इंग्रीसी आवश्यक नागेम की तीरने कथाकर मेयागे हेतु सह मेयागे खालेत्म दलवशय की अना मेयागे रेकिवक्रन संपूर्ण रेकिवक्रन तमगे अद्यापने हदारण नेमेगे गुडकट वाले अद्यापने हदारण गम रेकिवक्रन मेया वासनावंतना केलीम रेकिया खुयागने अट यकिव लेबुना इध मंद कि मेया दवास हतलिस करब देश अभी कौन मेक सरसुम कले की मुलिम दवास हतलिस कोच्चर काले अगदीने तेरूंगा नोने मंगवाड़ उड़ता कील दिन काले कोच्चर वेदग अदीन मुखदपिटेन काले तम मे हेम दयाकम करगा पुलवा ओयाट यम किसी दयाकोट तेरी टागट एनकोट तेरी ओया कोच्चर काले नास्ति कील उदाहरण इधर हिता ओयाट टेलीफोन कॉल लेक अभी आलोक कॉल लेकना कील ओया समहारलाट पे बाग पैक इधर कथा कर बस वार्ट कम्मली विनोटा निदागा इट बस कैम का इट बस फेसबुक मे बगे देवाल कन्गोट आगे दवसे वटना काले पय विशाल प्रमाण ओयाट नति विलातीनो ओया मुलिम तेरूंगा मम काले नास्तिक मट कटी काले एने वगे देया उलवट दागा विशेष मे वगे प्लान कोया फॉलो कर सूदा विनोना अभी कथाकल तीन पागिंसन लगे पागिंसन लगे मैं वीडियो कला पहाल मम डिस्क्रिप्शन के लिंक के अनिवार्य बलान पाकिस्तान पाविचल मैंड पुलवा खालेट अदाल विधिया हदागे मम्मी कथागर मैं पहल लिंक डिस्क्रिप्शन के अनिवार्य गील बलान तेना बल प्लान की नील हर मंद प्लान की मुलिमापी दवा सतलिस वेडकरा पुलवा खाले होयागा मम सलसुम सर अनिवार्य काले अदाल करगन एम काले अदाल करगा सलसुम सकास किसी से वेदगा कारण उदाहरण विद्य मिथेन दियापिगत्ते दवास हतलिस पहाक साट अवमो वेडकरा पुलवां काले पेय दहायाकीला मिथेन मतक दियागा पेय दहायाकी अवम काले ऐके अडुमगाने पेय दहायाट पाड़ंकरा पुलवां इंग्रीसी एक इन पुलवां मिथेन दिवाहाय मिया जोब्बेका कले नेद्दकीला नह या लंकावी इन्नोकोट कले व्यापारयक व्यापारे नवत्तल दालतमै संपूर्णयम विदेशगत विनयकट या प्लान कले इधन दवा हतलिस मस एक मारक पास याट अनिवार्य विदेश गतवेन तिब्ब मस एक मारक एतुलत मेयाट पुलवा इक दवस अडुम गाने पेय दहायकत पाड़ हेब मेया अनिवार्य पेय दहायट वेडिय पाड़कल तिब्ब समहार दवस पेय दोलह दहतुना पहालवक पाड़कर दवसु तिब्ब इधन यद आसन वशे मेया पेय पंसीयक विदर पाड़कल तीनो इंग्लिश यूनियन पेय पंसीयक युदोल तीनो वरदवा वटागा पाड़कर मम को बलागन दिखाने वाल पाठंकर इंग्रीसी तेक वेडकला की मन तुम चुटक मोनवाद मिया इंग्रीसी तेक कले की मे वीडियो के वेदगात्म कथाव अभी दंड पे पंसी पाठंकर तीन एतम पे पंसी अक्चर वेदगा मन तुम पोडिम पड़ी उदाहरण की पेहदरी ओया आहला 10,000 अवर्स रोल तीन प्रसिद्ध रोल ओया
ඔයාට දේක එක්ස්පර්ට් කෙනෙක් වෙන්න ඕන නම් විශිෂ්ටයෙක් වෙන්න ඕන නම් ඔයා අඩුම ගානේ පැය 10000ක්වත් ඒක ඉන්න ඕනේ කියලා. ඉතින් 500 කියන්නේ 10000න් කොයි තරම් ප්‍රමාණයක්ද? 500 කියන්නේ 10000න් 20න් එකක්. 20න් එකක් කියන්නේ සැලකිය යුතු ප්‍රමාණයක්. ඉතින් අවුරුදු ගානක් තිස්සේ කරන වැඩ මෙහෙම මාස එකහමාරක් තිස්සේ කළා 20න් එකක ප්‍රතිඵලයක් ලබා ගන්නවා කියන්නේ සුපිරිම දෙයක්. ඉතින් අපි දැන් බලමු මෙයා මොනවද මේ පැය 500 ඇතුළත කළේ කියලා. අංක එක තමයි මම එයාට උපදෙස් දුන්නා ඔයා මූලික වචන 3000 අධ්‍යයනය කරන්න කියලා. මොකක්ද මේ මූලික වචන 3000 කියන්නේ? මම පහල ලින්ක් එකක් දානවා. අපි ඉදිරියට බලාපොරොත්තු වෙනවා අරගෙන එන්න ඔයාට ඉංග්‍රීසි කතා කරන්න වැඩියෙන්ම අවශ්‍ය කරන වචන 3000 දවසකට වචන 10 බැගින් වීඩියෝස් වලින් අරන් එන්න බලාපොරොත්තු වෙනවා. ඒ නිසා පහල තියෙන ලින්ක් එකෙන් ගිහිල්ලා අනිවාර්යයෙන්ම වර්ඩ් ලැඩර් කියන YouTube channel එක subscribe කරලා තියාගන්න. ගොඩක් අය අහනවා ඒ වීඩියෝස් දාන්නේ නැත්තේ කියලා. නැහැ, වීඩියෝස් එක දිගටම දාන්න ඕනේ ඉඳා අපි පොඩ්ඩක් ඒක වීඩියෝස් හදලා තියාගන්න තමයි plan එක තියෙන්නේ. මොකද වීඩියෝස් ටිකක් දිග වුණොත් නැත්තම් කාලයක් ගත්තොත් එහෙම එක වීඩියෝ එකක් දාලා තව වීඩියෝ එකක් දාන්න ඒක ඔයාලට interrupt වෙන හින්දා ඔයාලට ඒක disturb වෙන හින්දා අපි තීරණය කළා වීඩියෝස් විශාල ප්‍රමාණයක් එකපාර හදලා ඉවරලා upload කරන්න. ඒක නිසා තමයි වීඩියෝස් upload කළේ නැත්. ඉතින් අපි බලාපොරොත්තු වෙනවා ඉදිරි දින කිහිපෙදී අනිවාර්යයෙන්ම වීඩියෝස් upload කරන්න word ladder channel එකටත්. ඉතින් අනිවාර්යයෙන්ම subscribe කරලා තියාගන්න. ඉතින් ඇයි මේ වචන 3000 ඉගෙන ගන්න ඕනේ කියන එක මම පැහැදිලි කරන්නම්. ඔයා කියයි මම වචන 3000 දැන් දන්නව නේද කියලා. ඇත්තටම මේ දවස් 45න් වැඩිම කාලයක් මෙයාට ගිහිලා තියෙන්නේ මේ වචන 3000 ඉගෙන ගන්න. දැන් වඩන ප්‍රශ්නයක් තමයි මම වචන 3000 මුලින් ඉගෙනගෙන ඊළඟට අර කියපු දේවල් කරනවද නැත්නම් වචන 3000 දවස් 45ට බෙදාගෙන කරනවද? ඇත්තටම ආ කරන්න ඕනේ දවස් 45ට බෙදාගෙන කරන එක. හැබැයි මෙතෙන්දිත් ඔයාට තව වැදගත් කාරණයක් තියෙනවා. වචන 3000 නෙමෙයි ඔයා පටන් ගන්න ඕනේ. ඔයා දන්නේ නැති කෙනෙක් නම් වචන 300ක්. අපි වචන 300 ගැන වීඩියෝ එකක් කරලා දිනවා. ඒකේ පළවෙනි කොටස කරලා ඉවරයි. පහළමම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්න ලින්ක් එකක් ඔයා බලන්න ගිහිල්ලා වචන 300 ගැන කරපු වීඩියෝ එකක් තියෙනවා. ටිකක් දිග වීඩියෝ එකක් අනිවාර්යයෙන්ම ගිහිල්ලා බලන්න. ඒ වචන 300 තේරුම සහ උදාහරණයක් එක්ක මම වීඩියෝ එකක් අරන් එන්න බලාපොරොත්තු වෙනවා ඉදිරි සතියක. ඉතින් ඔයා මේ වීඩියෝ එක බලන් ටිකක් පහු වෙලා නම් අනිවාර්යයෙන් මේ වීඩියෝ එකක් දාලා තියෙන්න පුළුවන් channel එකේ ගිහිල්ලා ඒකත් බලන්න. දැන් අපි දන්නවා වචන 300 මුලින් ඉගෙන ගන්න ඕනේ. පළවෙනි සතිය වගේ ආ වචන 300 ඉගෙන ගන්න තිබ්බා. මෙතෙන්දී ඔයාට අහන්න හිතෙන වැඩි ප්‍රශ්නයක් මෙයා වචන 300 දන්නේ නැද්ද කියලා. ඇත්තට මේ වචන 300 තියෙන හරිම ලේසි වචන. ඔයාට මම පුල පුලා කියන්න අවශ්‍ය නැහැ. වචන දැනගත්තට විතරක් අපිට ඉංග්‍රීසි කතා කරන්න බෑ. කොච්චර ලේසි වචන දැනගත්තත් අපිට ඉංග්‍රීසි කතා කරන්න බෑ. ඒ සම්බන්ධයෙන් උත් මම වීඩියෝ එකක් කරලා තිනවා. මේ වීඩියෝ එක හදන්නෙත් අදම තමයි. අද මම ටිකකට කලින් අප්ලෝඩ් කරපු වීඩියෝ එකේ තමයි ඒක තියෙනවා. පසු කාලීනව බලනවා නම් ඔයාට පුළුවන් මම පහල ඒ ලින්ක් එකක් දාන්නම්. සරලම සරල ලේසි වචන 10කින් කොහොමද ඉංග්‍රීසි කතා කරන්න කියලා ඒකත් බලන්න. ඊට පස්සේ ඔයාට තේරුම් ගන්න පුළුවන් ලේසි වචන වලින් තමයි ඉංග්‍රීසි කතා කරන්න කියලා. මුලින් මෙයා වචන 3000 වීඩියෝ සීරීස් එක බලලා හෝ යා වීඩියෝස් වලින් එක ඉගෙනගෙන තිබ්බා. වචන 3000 වෙනම අධ්‍යයනය කරලා තිබ්බා. ඊට පස්සේ එයා ගල්ලා තියෙන්නේ සරලම සරල ඉංග්‍රීසි වාක්‍ය. එයාගේ රැකියාවට අදාළ වාක්‍ය තමයි එයා පාඩම් කරලා තියෙන්නේ. මේ වචන 3000 ඔයාට පුළුවන් ටිකක් ඉංග්‍රීසි දන්න කෙනෙක් නම් YouTube එකේ ඕන තරම් තියෙනවා ඉංග්‍රීසියෙන්. එයා ටිකක් ඉංග්‍රීසි දන්න කෙනෙක් නිසා ඒක එයාට ලේසියෙන්ම අල්ලගන්න පුළුවන් වෙලා තිබ්බා. එයා කාරණා දෙකයි කරලා තියෙන්නේ. එකක් vocabulary වචන පාඩම් කරලා තියෙනවා. දෙක තමයි එයාගේ රැකියාවට අවශ්‍ය වෙන වාක්‍ය සහ phrases එයා දවස පුරාම කියලා දිනවා. ඉතින් එයාගෙන් අහපු ගමන් දෙයක් එයාට දැන් ඒ දේ කතා කරන්න පුළුවන්. ඔයා යන රැකියාව සහ පොදු වචන තමයි ඔයාට අවශ්‍ය වෙන්නේ ඉංග්‍රීසි කතා කරන්න. එහෙම නැතුව හැම රැකියාවකටම අවශ්‍ය වෙන වචන ඔයා දැනගෙන ඉන්න අවශ්‍ය නැහැ. ඒක නිසා තමයි මම නිතරම කියන්නේ ඔයාගේ purpose එකට ඔයාගේ අරමුණට අදාළ වෙන විදියට ඉංග්‍රීසි ඉගෙන ගන්න කියලා. ඉතින් මිත්‍රවරුනි ඕක තමයි සරලම සරල plan එක. කාලය ඔයා ඉගෙන ගන්න ඕනේ දේ සහ ඔයාගේ රැකියාවට අදාළ ප්‍රායෝගික භාවිතය කියන මේ කරුණු තුන සම්පූර්ණ කළොත් ඔයාට මේ වගේ කෙටි කාලයකින් උනත් ඉංග්‍රීසි ඉගෙන ගන්න පුළුවන්. මෙතෙන්දි වැදගත්ම දේ ඔයාගේ උනන්දුව සහ ඔයා එක දිගටම මේ වැඩේ කරනවද කියන එක. හිතන්නකෝ අද පැය 10ක් පාඩම් කළා. හෙට ඔයා පාඩම් කළේ නැතුව හිටියොත් එහෙම ඔයාගේ මේ ෆ්ලෝ එක කැඩිලා යනවා. ඔයාට මේ වැඩේ සාර්ථක කරගන්න බැරි වෙනවා. ඔයාම ස්ට්‍රෙස් වෙලා ඔයාට මේ වැඩේ එපා වෙනවා. ඉතින් ඒකත් මතක තියාගන්න. ඒ වගේම මේ plan එක ගැන තවත් ඔයාට විස්තර ඕන නම් අනිවාර්යෙන් පහලින් comment දාගෙන යන්න. ගොඩක් අය comment කරලා තිබ්බොත් එහෙනම් තව වීඩියෝ එකක් සකස් කරන්නම් විස්තරාත්මකව මේ plan එක කොහොමද හරියටම කරන්න කියලා. ඉතින් මේ විස්තර ඇතිනම් ඒකත්
ඔයාලා ප්‍රමාණවත් ප්ලෑන් එකක් හදාගන්න. එහෙනම් next video එකෙන් ඉක්මනින් හමුමු.